කැස්ට්‍රෝ මැරෙන ගමන් ආවේ කියන්නේ නැද්ද? ඒකින්ද කියන්න නේ. කැස්ට්‍රෝ මැරෙන එක නේ. කවද්ද? 2016 මාර්තු 24 කලින් ෆිඩල් කැස්ට්‍රෝ මිය යනවා. 2016 මාර්තු 24 කලින් ෆිඩල් කැස්ට්‍රෝ මිය යනවා. සමහර විට මහින්ද රාජපක්ෂ මහත්තයා මේ තියෙන අඩු සම්භාවිතාවය වෙනස් කරගන්න පුළුවන් වේවි. බුද්ධියෙන් ඔළුවෙන් ඉතුරු සති දෙක වැඩ කළොත් හැඟීම් වලට ඉඩ නොදී ආවේගශීලී නොවි ජ්‍යොතිර්වේදීන් හතරවෙනි තට්ටුවේ ගෙනියන්නේ නැතුව ජෝසප් ස්ටාලින්ව කොපි කරන්නේ නැතුව මහත්මා ගාන්ධි නෝජුව අනුගමනය කරොත් සමහරවිට මහින්ද මහත්තයාට මේ වැඩි සම්භාවිතාව අඩු සම්භාවිතාව වැඩි පැත්තට ගන්න බැරි වෙන එකක් නෑ. මං කිව්වා සමීර 2017 ජනවාරි 24 කලින් මේ හිටපු හමුදා ප්‍රධානියා රට හැර යනවා. වගකීමෙන් කියනවා. මේ හිටපු හමුදා කියන්නේ බොහොම ආදරෙන් කියන්නේ පත්‍රකාරයෝද ඉන්දික තොටවත්ත මහත්තයාවත් මේවා කරන්න කියලාද ඔබතුමා කියන්නේ? මං පැහැදිලිවම ඒක කියනවා. මං ඉතා පැහැදිලිව කියනවා. මොකද නොවිකිණී තිබූ පත්තරයක් ප්‍රචාරය කරන්නට කරපු මගෝඩි ව්‍යාපාර.